ආයුබෝවන් සුබ දවසක් ඩිලිජන්ට් හෝම් සමග රැඳිලා ඉන්න ඔයාලා හැමෝම ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා. ශීතකරණයෙන් හමන අප්‍රසන්න දුර්ගන්ධය ඔයාටත් දැනෙලා තියෙනවද? ශීතකරණයේ තියෙන කෑමකට තවත් කෑමක රස සුවඳ එකතු වෙලා ඒකෙන් ඔයා අපහසුතාවයට පත් වෙලා තියෙනවද? ඉතින් මේ ඔයාව පීඩාවට පත් කරන අප්‍රසන්න දුර්ගන්ධයට තාම විසඳුමක් හොයනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයා වෙනුවෙන්මයි. තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම රැඳිලා ඉන්න. මේ ඩිලිජන්ට් හෝම් ස්මාර්ට් ටිප්ස්. මේ අප්‍රසන්න දුර්ගන්ධයට තියෙන ප්‍රධානම සාධකය තමයි අපිරිසුදුකම. ශීතකරණය නිසි ලෙස පිරිසිදු නොකිරීම, අධිශීතකරණයේදී වගේ නම් මස් මාළු වල ලේ තැවරීම, අපිරිසිදු භාජන ආහාර ඇසුරුම් වගේම පරණ පෙළනුණු ආහාර වර්ග දීර්ඝ කාලයක් තිස්සේ ශීතකරණයේ තැබීම වගේ දේවල් මේ අප්‍රසන්න දුර්ගන්ධයට බලපානවා. ඉතින් ඒ වගේ වෙලාවට මේ ශීතකරණයේ ඇතුළත ශුද්‍රජීවී වර්ධනය වෙලා තමයි මේ දුර්ගන්ධය හට ගැනීමට හේතු වෙන්නේ. අනිත් කාරණය වෙන්නේ ශීතකරණයේ ආහාර ගබඩා කිරීමේ අපිළිවෙල සහ නිසි ලෙස ඇසුරුම් භාවිතා නොකිරීම. ඉතින් මේ නිසා තමයි එක ආහාර ද්‍රව්‍යයක රස සුවඳ තවත් ආහාර ද්‍රව්‍යයකට එකතු වෙලා අපිව අපහසුතාවයට පත් වෙන්නේ. ඉතින් මොනවද මේ සඳහා තියෙන විසඳුම්? ඔය මේ ප්‍රශ්نين පීඩා විඳින කෙනෙක් නම් මුලින්ම කරන්න ඕනේ ශීතකරණයේ ක්‍රියාවිරහිත කරන එක. ඊට පස්සේ ඒකේ තියෙන ආහාර ද්‍රව්‍ය සියල්ලම ඉවත් කරලා ශීතකරණයේ ට්‍රේ ටික ගලවලා හොඳට පිරිසිදු කරගන්න ඕනේ. සබන්දීරියක් භාවිතයෙන් හොඳින් පිරිසිදු කරගත්ත ශීතකරණයේ කොටස් ටික හොඳට වේල ගන්නත් පුළුවන්. පිරිසිදු රෙදි කඩකින් හොඳට පිහදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ නැවතත් මේ කොටස් ටික ශීතකරණයට සවි කරගන්න ඕනේ. ඉතින් ඒ අතරම ශීතකරණයේ පිටිපස්ස රැඳෙන වතුර ටිකත් ඉවත් කරලා ඒ පිටිපස්සේ කොටසත් හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා මේ විදියට පිරිසිදු කර ගැනීම පමණක්ම ප්‍රමාණවත් නොවෙන්නත් පුළුවන්. ඒ වගේ වෙලාවට අපිට තවත් ක්‍රම කීපයක් තියෙනවා මේ දුර්ගන්ධය නැති කරගන්න භාවිතා කරන්න පුළුවන්. ලුණු වතුර ටිකක් අරගෙන රෙදි කෑල්ලක් පුඟවලා ශීතකරණයේ ඇතුළත හොඳින් පිසදැමීමෙන් දුර්ගන්ධය අපිට නැති කරගන්න පුළුවන්. විනාගිරි වතුර සමග මිශ්‍ර කරලා රෙදි කෑල්ලක් පුඟවලා පෙර පරිදිම ශීතකරණයේ ඇතුළත හොඳින් පිසදැමීමෙන් අපිට දුර්ගන්ධය නැති කරගන්න පුළුවන්. ඉන්පසු ශීතකරණයේ ආහාර අසුරලා නැවත වතාවක් ක්‍රියාත්මක කරලා පෙර පරිදිම භාවිතා කරගෙන යන්න පුළුවන්. නමුත් එතනදී සැලකිලිමත් වෙන්න ඕනේ විශේෂම කාරණයක් තමයි ආහාර ඇසිරීමේ පිළිවෙල. වෙසණු ප්ලාස්ටික් පෙට්ටියක වගේ ආහාර අසුරන්න පුළුවන් නම් වඩා සුදුසුයි. කෙසේ වෙතත් සමෘද්ධ භාජනයක තමයි ආහාර අසුරන්න ඕනේ. එහෙම වුණොත් ආහාරයකින් ආහාරයකට රස සුවඳ වමාරු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඒ භාජන ඇසුරුම් පිරිසිදු වෙන්න ඕනේ. ආහාර පිරිසිදු වෙන්න ඕනේ. පරණ නරක් වුණු ආහාර කිසිසේත්ම ශීතකරණයේ තැබීම නොකළ යුතුයි. මේ විදිහට ශීතකරණයේ භාවිතා කරමින් යන අතරතුරේදී ඇතිවිය හැකි අප්‍රසන්න දුර්ගන්ධය වළක්වා ගන්න පුළුවන් ක්‍රම කීපයක් තමයි මේ තියෙන්නේ. දෙහි හෝ දොඩම් මේ විදිහට කෑලි කපලා පීරිසියකට දාලා ශීතකරණයේ තැනින් තැන තියාගන්න පුළුවන්. ඔයාගේ ශීතකරණයේ පොඩි එකක් නම් මේ විදිහේ පීරිසියක් තියාගත්තාම ඇති. කෝපි කුඩු භාවිතා කළ හෝ නොකළ කෝපි කුඩු මේ විදිහට පීරිසියකට දාලා ශීතකරණයේ තැනින් තැන තියාගන්න පුළුවන්. ඉතින් මම මේ දැන් කියලා දෙන ක්‍රම ටික පැය 24ක් ශීතකරණයේ භාවිත කරපුවාම හොඳටම ප්‍රමාණවත්. ඔයාගේ ශීතකරණයේ ඇති වෙන දුර්ගන්ධයේ ප්‍රමාණය අනුව ඒක වෙනස් වෙන්නත් පුළුවන්. විනාගිරි පීරිසියක් මේ විදිහට තියාගන්න පුළුවන්. පාම් පෙත්තකටත් හැකියාවක් තියෙනවා ඔයාගේ ශීතකරණයේ තියෙන මේ අප්‍රසන්න දුර්ගන්ධය උරා ගන්න. කඩදාසියක මේ විදිහට ඔතන්නේ ශීතකරණයේ සිසිලසෙන් පාම් පෙත්ත ඉක්මනින් වියලා ගැනීම වළක්වන්න. ඒ වගේම සිදුරු කරන්නේ ඒ තියෙන අප්‍රසන්න දුර්ගන්ධය උරා ගන්න පහසු වෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහේ ශීතකරණයේ කැමති තැනකින් තියාගන්න. කෘත්‍රිම නොවුණු ස්වභාවික වෙනිලා සාරයටත් හැකියාවක් තියෙනවා ශීතකරණයේ දුර්ගන්ධය දුරු කරන්න. ශාකමය සගන්ධ තෙල් වර්ග උදාහරණයක් විදිහට කුරුඳු තෙල්, ලැවෙන්ඩර්, ඉඟුරු තෙල් වගේම පොල් තෙල් වලටත් හැකියාවක් තියෙනවා ශීතකරණයේ දුර්ගන්ධය උරා ගන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි තෙල් සහිත ආහාර, චොකලට්, යෝගට් වගේ කිරි සහිත ආහාර, බටර් වගේ දේවල් වලටත් ඒ වගේම රටකජු වගේ තෙල් සහිත ආහාර වලටත් ඒ වගේ දුර්ගන්ධය උරා ගැනීමේ හැකියාවක් තියෙන නිසා ඒ වගේ දේවල් ශීතකරණයේ තියෙනකොට හොඳට පියන වහපු ඇසුරුම් වල පමණක් භාවිතා කරන්න මතක තියාගන්න. අපිට භාවිතා කරන්න පුළුවන් තවත් ද්‍රව්‍යයක් තමයි බේකින් සෝඩා කියන්නේ. බේකින් සෝඩා ටිකක් මේ විදිහට කප් එකකට දාලා
ශීතකරණයේ තියාගත්තොත් අපිට ශීතකරණයේ දුර්ගන්ධය ලේසියෙන්ම නැති කරගන්න පුළුවන්. ඉතින් ඔය ශීතකරණයෙන් හමන අප්‍රසන්න දුර්ගන්ධයෙන් මේ තරම් කාලයක් පීඩා විඳනම් හරි විසඳුමක් හොයමින් සිටියානම් හරි මම හිතනවා ඔයාට මේ වීඩියෝ එකෙන් ඒකට විසඳුමක් හම්බෙන්නේ නැති කියලා. ඉතින් ඔයත් මේ ක්‍රම අතරින් එකක් හෝ කීපයක් කරලා බලන්න ඔයාටත් අනිවාර්යයෙන්ම සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්න සුබ දවසක්.